अद मम इन्ने अप्रैल मासे दोलसनिता नामेयाई विसी पहातमाई दंगविला मम्मे वीडियो एक गेन पलापुरुत्तु एन्ने रटेतियन भयानक वियसने गेन पोड़ा कोकलंत कता करान मम अद हम तनम वागे पोड़ा कैविदल बैलुआ गोडा तेंगवल उद्गोसन तिबुना गोटा गो गोटा गो होम गो गोटा जेल गो गोटा गमकिन तैंगवलिंदमाय मे उद्घोषण एकेक तैंगवलिं करे इट अतिरेकव लंकावे बोहो कडसापु वलट ए वगेम विलासिता मंदिर वलट जनताव गमन करनवा मम दैक्का अंदुम पेलंदुम अरगेन अवुरुद्दट लकला अस्ति वेनवा एतकोट मे दन तियन तत्वय पिलिबंद बहुतर जनतावक මේ වෙනකටත් අවබෝධ කරගෙන නැහැ මොන තත්ත්වයක් උදා වෙන්නේ යනවාද කියලා. එතකොට අපි මේ ඉන්නේ අප්‍රේල් මාසේ. මැයි 5 වෙනිදායින් පස්සේ ශ්‍රී ලංකාව භයානක තැනකට ගමන් කරන්න පටන් ගන්නවා. ඒ භයානක තැන තමයි දැනට ඕගොල්ලෝ දකින්නවනේ පාරවල් වල තියෙනවා පෙට්‍රල් පෝලිං, ඩීසල් පෝලිං, ඊළඟට භූමි තෙල් පෝලිම තියෙනවා. දැනට ලයිට් කපනවා. इतनी यहाँ ईट पास देवलता गैस पोलिम कुत्तीनो गैस उत्ने इतनी यहाँ ट आहार हिंगिया आहार पोलिंग एन पटांग एक मई मसे पशुन पास उदावेन तना ईट पास लंकावे सीएलुम दन तीन बांड इवर वेण इवर पास विदेश रट वाल इंगेन बरी वेण विदेश रट वाल इंगेन दन टरा मेहिंगेन नया करगेन एह मेम पोड पोड गेन ओक कवदन कंकर गोडा काले करण पुड़े कटने हेमना अभी धनुत् कथाकरा गोटा गो होम क्यू ऐम पास मे पार्लमेंट नीति प्रकार मे पार्लमेंट आपहु जनाधिपति पत्कर पत्ते आपहु सामान्य विधि हेटमेतनी हटे अन्न पटांगा तर देशी विसी पाम पलगेला कवदाक गोडदाण बै क्रमे मुकद देशी विसी पा अयिंग गम लंका वापित देशी विसी पाम इलासुना इतर के एने हमुदा पालने अकेण हमुदा पालने अकेन का सामान्य पिटरट वाल किसीवा उदौ नौकर पालने बट पत्ते इतकोटे एतंट गील पिट मेक गोडदा पुलवा क्रमया नह इला सटम पाटेट अनिवार वजगदेनो मेवेला देवेला समारकाय मे कास्तेनो बले पीहित वगा प्लान करो एक आरया होंदाई मे आ होंदाई परण एक्कीना हुंदाई अलुत एक्कीना हुंदाई ईलंगट मे पक्ष देखेम नोवन तरुण होंद जव संपन्न अपेक्षित मेकट दाणी अपी ना कमती ए आट ऐकेना और हतरासी अभी तवम इगेन गेन पाड़ और हतरासेम अभी ओक तम इकरे एक्कीने हरिनायक दम तव एक्कीन दम तव एक्कीन हरिनायक आई परण एक्कीनाम दम परण एक्कीनाम कीसर आया बलिट आवद बला तट मार क्रमेट ऐना ओक निमे वेन्नो मे पार्लमेंट तुल मे सरे सीएलम जनता एकराशि विला कर्प मे उद्घोषण दनट लुक दिदरीवा किलाती अमति मंडल इवत्तना पार्लमेंट अतुले बेडकट करगे बरी तत्ना ईलंगट दनट इन पार्लमेंट मंत्रीवर अमतिवर जनाधिपति एलियटेना लुक बलपेम मेन अति कलतीनो एकमा पिट पुलवांग श्रीलंकावे औरदु विसीपहाकट जाति सलास्मक मे पार्लिमेंट अतुले सम्मत किरीम ओक करोत्तम श्रीलंका जयग्रहणे आरंभवेन्नी एककरे नेत्तं आपहु अलुतें पत्तेन पुद्गलेंगे एकमतिक ओहुगे सलास्मकट तमाई श्रीलंका अरगेन यान्नी एतकोट ओय पत्तेन हेमकेनाम जनाधिपति दूरे अहोसी करना केनवने अहोसी कराद चांदिकागे इंदं अहोसी करे नैनेक्किनेक्वत अहोसी करे नैत्तियै ये बले हमुन गम ओहु एक करा नै पार्लिमेंट वर प्रसाद अयंकरा नै पार्लिमेंट तो गिय सीलो दिनागम पेंशन का अयंकरा नै एट होरकंकर हम सलस्मक ओण तर हिलती नम अमात्यांश सल हमुनाम कोटि गाण हमुनाम इकट सीएट पहाक कमीशन और पहाट कोटि दिशा पना कथ गि एह मे कत्ती मंग परिपालने पीलिबंद संपूर्ण दंडवा तो परिपालने वेदगात्म देता किसीम होरकम करान बेरीवेन्न सिदुरा सिदुरा नेतिवेन्नोनी
චූටි සිදුර කෙනෙක් නැවක් ගිලෙනවා නම් මේ තරම් විශාල හොර් වව් ලොකු සිදුරු තියෙන අමාත්‍යංශ අහරා තියෙන සල්ලි ඔක්කොම එළියට ගන්න පුළුවන් නම් මේ ලංකාව බංකොලොත් වෙනවා කියන එක ආපෝ අහන්න දෙයක් නැහැ. ඒකේ සමස්ත වැරද්ද නිර්මාණය වෙන්නේ මිනිස්සුන්ගේ සහ ඒ වගේම මිනිස්සුන්ගේ වැරද්දත් එක්කම තමයි පාලකයා ওই තත්ත්වෙට එන්නේ. එහෙමනම් මේ පාර්ලිමේන්තුවෙන් අපට ජාතික සැලැස්මකට වහාම පළ කියලා අපට පුළුවන් උද්ඝෝෂණය එතෙන්ට ගෙනියන්න. ඒ ජාතික සැලැස්ම කියලා කියන්නේ අවුරුදු 25කට ශ්‍රී ලංකාව ගෙනියන්නේ කොහාටද? එතකොට අධ්‍යාපනයේ තමයි අංක 1. අධ්‍යාපනයේ අවුරුදු 10ක් 10 වසරට හෝ 11 වසරට ගිහිලා විභාගෙ ලිව්වයින් පසු වෘත්ති අධ්‍යාපනයකට ශ්‍රී ලංකාවේ සමස්ත ළමයි ගෙනියන්න ඕනේ. එයාගේ රුචිකත්වය මත. එතකොට තමයි කර්මාන්ත පැත්තට බර කරන්න පුළුවන්. කාර්මීකරණයට යන්න පුළුවන්. නිෂ්පාදන ආර්ථිකයට පෙරලන්න පුළුවන්. ඊළඟට කෘෂිකාර්ම පැත්තට යන්නේ කොහොමද? කෘෂිකාර්මයේ සියලු මෙවලම් උදල්ල පවා ගේන්නේ පිට රටින් නම් අපිට කවදාක මේක කරන්න බෑ. වී ඇටි ගේන්නේ පිට රටින් නම් ශ්‍රී ලංකාවේ නිෂ්පාදන කරන ක්‍රමය 10 වසරේ ඉඳන්ම ඒ සැලැස්මේ තියෙන්න ඕනේ. එතකොට 10 වසරේදීම හමුදාවට පොලිසියට යනවා නම් ඒකට යන්න ඕන පාර කැඩට් නිලධාරීන් විදිහට ওই තියෙන විදිහටම ඒක පුහුණු කරගෙන යන්න ඕනේ. එතකොට කාලය ශ්‍රමය බලය ඒ ළමයාගේ නැති වෙන්නේ නැහැ. අපත යන්නේ නැහැ. එහෙනම් හැම එකක්ම වෘත්තීය වශයෙන් ගෙනියන්න අධ්‍යාපන පැත්ත. ඊළඟට අපිට පුළුවන් කෘෂිකර්මයේ කොහොමද නංවන්නේ? ඊළඟට විදේශිකයෝ ලංකාවට ගේන්නේ කොහොමද? ඩොලර් ප්‍රශ්නේ විසඳගන්න අපි ශනිකව අපි මොනවද කරන්න ඕනි සහ දීර්ඝ වශයෙන් කරන්නේ කොහොමද? එවැනි ලොකු සැලැස්මක් හදලා මේ පාර්ලිමේන්තුව සම්මත කරන්න ඕනේ. සැලැස්ම හදන්නේ දේශපාලනඥයෝ ප්‍රමුඛ වෙලා තමයි ලංකාවේ ඉන්න බුද්ධිමතුන් උගතුන් ඒ ඒ ශේස්ත්‍රවල දන්න සමස්ත එකතු කරගෙන තමයි ඒ වැඩපිළිවෙල හදන්න ඕනේ. ඒකට මාසයක් දෙකක් ගතට කරන්න දෙයක් නැහැ. ඒ මාස දෙක තුන තුල ශ්‍රී ලංකාවේ වැඩපිළිවෙල සියලු දෙනාගේ එකඟත්වයෙන් අපට පාර්ලිමේන්තු තුනෙන් දෙකෙන් සම්මත කරගන්න පුළුවන්. ඒක සම්මත කරගත්තයින් පස්සේ දැන් ඩොලර් ලංකාවට එන්නේ නැහෙනි. අන්න එතකොට අපිට අවංක භාවයකින් යුතු නීතියට යටත් ජනාධිපතිතුමත් පාර්ලිමේන්තු සියල්ලමත් යටත් ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ත්‍රිවිල් එහෙක යන පහසුකම් නොමැති ඒක සේවාවක් හැටියට අපි අවුරුදු 25 ප්ලෑන් එකේ සම්මත කරගලි තියෙනවනම් එතකොට පිට රටවල් වල දැනට ඉන්න සමස්තෙම එයාලගේ ඩොලර් උන්ඩියල් ක්‍රමයට නෙමේ ශ්‍රී ලංකා බැංකු හරහා එවන්න පටන් ගන්නවා. ඒ විශ්වාසවන්ත භාවය හදන්න පුළුවන් ජාතික වැඩපිළිවෙල හරියටම මේකේ කරොත් දැනට ඉන්න පාලකින්ටත් ඕක කරන්න ඕනේ කියලා දැම්මම තීරණය කරොත් ඕක කරන්න පුළුවන්. එතකොට විදේශ රටවල් වල ඉන්න ওই ඩයස්පෝරා කියන්නේ දෙමළ ජාතිකයේ උතුරු නැගෙන ඉන්න සමස්තෙම බය නැතුව ශ්‍රී ලංකාවට සල්ලි එවනවා. අපි ආයතන කරොත් ඒක කරනවා. විදේශ රටවල් වල ඉන්න සාමාන්‍ය මිනිසුන්ගෙන් ඉල්ලීමක් කරොත් ලංකාවේ ඉන්න විදේශ රටවල් වල ඉන්න අය ඒගොල්ල මුදල් එවනවා. ඔන්න ඔතෙන්ට ගන්න පුළුවන්. ඊළඟට කෙටි කාලීන සැලැස්ම තමයි වහම ශ්‍රී ලංකා අවුරුදු 18ත් 35ත් අතර ගැහණු පිරිමි අපි ගේන්න ඕනේ කඳවුරකට ලංකාවේ තියෙන කඳවුර වලට ගෙනලා වෘත්තීය පුහුණුවක් ක්ෂණිකව දෙන්න ඕනේ. ඒක අද ඊයේ දැන් කරලා හරියන්නේ නැහැ. උනට දැනු ප්‍රමාද නැහැ. මීට මාස 5කට උඩදී ඕක කරා නම් ලොකු තැනකට එන්න පුළුවන්. ඒතර වෘත්තීය අධ්‍යාපනයක් කෙටි කාලීන එකෙන බාස් කෙනෙකුට අත් උදව් දෙන්නේ කොහමද? බාස් කෙනේ බිත්ති බඳින්නේ කොහමද? සිවිලින් ගහන්නේ කොහමද? වයරින් කරන්නේ කොහමද? ඉන්දි කට්ටු හදන්නේ කොහමද? නේ සප්පත්තු සෙරෙප්පු හදන්නේ කොහමද? මේ ලෝකේ නිෂ්පාදනය කරන්නේ මොනවද? ඒ සමස්තෙම හදන සේවකයෝ පිරිසක් ශ්‍රී ලංකාවේ ෂණිකව පුහුණු කරනවා. ඒ පුහුණු කරන අතරේ ලංකාවේ රටවල් 190 ලෝකේ රටවල් 195යි තියෙන්නේ. ඒ රටවල් වලට ලංකාවේ නියෝජිත යවන්න ඕනේ අපට සේවකියෝ අපි දෙනවා පුහුණු සේවකියෝ අපට උදව්වක් වශයෙන් ඒ සේවකියෝ ඕගොල්ලන් කර්මාශාලාවට බඳවා ගන්න වැඩපිළිවෙලක් අපි හදමු. ওই ගිවිසුම් ගහන්නේ ඒ ක්‍රමයට අපිට කතා කරතයි. ඒකට යවන්න ඕනේ මේ ඉන්න මන්ත්‍රීවරු හෝ ඇමතිවරු නෙමෙයි. ඒ ඇමතිවරේ ප්‍රමුඛ උනාට කමක් නැහැ. ඒ ප්‍රදේශයට ගැළපෙන අය යවන්න ඕනේ. අරාබිකරයට යවන්න ඕනේ මුස්ලිම් ජාතිකයෝ. ඊළඟට අපි ගත්තොත් එහෙම කතෝලික සියලුම රටවල් වලට යන්න ඕනේ කතෝලිකෙන් ප්‍රමුඛ පිරිසක්. ඒකට කාඩිනල් හිමිපාණන්ගේ ලිවුමකු සමග
ගමන් කිරීම වඩාත්ම සුදුසුයි අන්න එවැනි ක්‍රමයක් ඊළඟට අපිට පුළුවන් ඉන්දියාව වගේ රටවල දෙමළ ජාතික සන්ධානය වගේ සහ වතු ද්‍රවිඩ ඇමතිවරු පාවිච්චි කළ ඉන්දියාවට යවන්න එවැනි කතිකාවක් කරන්න. ඒතකොට සමහරක් කියන පොළ ඒව කරන්න පුළුවන්ද? පුළුවන්. ඉතින් බෑ කියලා එකක් නැහැ. එහෙම කරොත් අපට අර පුහුණු වෙන ශ්‍රමිකයෝ ඒ රටවල වලට වේගෙන් යවන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒතකොට එහෙම කෝටා එක ලැබෙනවා නේද? අද යවතෑගිනේ. එහෙම යවන්න පුළුවන්. ඒතකොට පළවෙනි මාසෙම්ම ඒගොල්ලෝ ඩොලර් එවන්න පටන් ගන්නවා. එහෙනම් ඩොලර් ලබා ගැනීම කෙටි කාලින ක්‍රමයක් තමයි ඕක. මීට වේලාසන කරන්න තිබුණේ. දැන් ප්‍රමාද නැහැ. ඒක කරන්න පුළුවන්. ඊළඟට ලංකාවේ ආකල්ප වෙනස් කරන්න ඕනේ මිනිස්සුන්ගේ. මේ ආකල්ප වල ලොකු ගැටලුවක් තියෙනවා. ඒ තමයි ලංකාවේ සියලු දේපල විදේශ සමාගම් වලට විකුණනවා. විදේශ රටවල් වලට විකුණනවා. එතකොට එතන තමයි ප්‍රධාන පොයින්ට් එකක් රටේ බලය මේ හුවමාරු කරගන්න. බලය වෙන් කරගන්න තමයි මේ දේශපාලනික ගාන උපක්‍රමයක් ඕක. එහෙනම් බලයට පත්තර හැම කෙනාම නැවත මොකක් කරනවද? සැන්ඩ්‍රිලායක විකුණුවා, ආරක විකුණුවා, මේක විකුණුවා කියලා කියන්නේ. එහෙනම් මොකක්ද වෙන්නේ? විදේශ ආයෝජකෙක් ලංකාවට ඇවිල්ලා එයා නිකම් මේ ඉඩමක අනුන්ගේ ඉඩමක ගොඩනැගිල්ලක් හදන්නේ නැහැ. ඔහුට මොනියම් හෝ ඒ ඉඩමේ අයිතියක් ලැබුණ නැත්තම් විදේශ ආයෝජකෙක් ඇවිල්ලා ගොඩනැගිල්ලක් එම අහස එල්ලන්නේ නැහැ බැලුන් එකක් වගේ. ශ්‍රී ලංකාව දෙන්න ඕනේ. ඒක ලංකා මිනිසුන්ට දැනුවත් කරන්න ඕනේ. මේ ගොඩනැගිල්ල එතන හයි කරාම ශ්‍රී ලංකාවට ඒක අයිති වෙනවා. ඒක විදේශ රටකට අයිති වෙන්නේ නැහැ ඊට පස්සේ. ශ්‍රී ලංකාවේ නීතියට ඔහු යටත් වෙලා ඉන්න ඕනේ. එතකොට ඔහු දාන ඩොලර් ඔක්කොම ශ්‍රී ලංකාවට එනවා. ඊළඟට ඒ කර්මාන්සාලාව හදන්නත් බාස්ලාට පඩි ගෙවන්නේ ශ්‍රී ලංකාවේ බාස්ලාට. ඊළඟට ඒ කර්මාන්සාලා ඉන්දිකටු කර්මාන්සාලාව කියලා හිතමු. ඉන්දිකටු කර්මාන්සාලාවක ශ්‍රී ලංකාවේ නැහැ. ඉන්දිකටු කර්මාන්සාලාවක් නම් ඒකේ වැඩ කරන සියලු දෙනාම ශ්‍රී ලාංකිකයෝ. එහෙනම් ඔහුට පළවෙනි මාසේ ඉඳන් වැටුප් ගෙවන්නේ ඒගොල්ලන්ගේ සල්ලි වලින්. ඔය ක්‍රමයට ශ්‍රී ලංකාවේ වහම කර්මාන්තශාලා ගම්නියංගම් පාසා ළඟා කරගන්න සැලැස්මක් ගන්න ඕනේ විදේශ ආයෝජක ගෙන්නන ක්‍රමයක්. විශ්වාසවන්ත සැලැස්ම සහිත රාජ්‍ය ක්‍රමයක් ලංකාවේ ස්ථාපිත වුණයින් පස්සේ ඕනම කෙනෙක් ශ්‍රී ලංකාවට එනවා එවැනි ආයෝජනයක් කරන්න. ඊළඟට සංචාරක ක්‍රමය, සංචාරක ව්‍යාපාරය දියුණු කරගන්න ඒකට අදාළ පහසුකම් නිර්මාණය කරන්න ඕනේ. ඒකට ලංකාවට විදේශිකයෝ ඇවිල්ලා වේලිලා යන ක්‍රමයක් තමයි තියෙන්නේ. ඒතොර එයාට අවශ්‍ය සිංගප්පූරුව, මලයාසියා වගේ රටවල තියෙන සියලු පහසුකම් ඔහුට ලබා දීමෙන් පමණක් ශ්‍රී ලංකාවේ ආකර්ෂණය විදේශිකින්ට ළඟා කරගන්න ලබා දෙන්න පුළුවන් වෙනවා. එහෙනම් එතනනු ඩොලර් අපිට ළඟා කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඔන්න ඔය ක්‍රමවේද තමයි දැනට තියෙන ඩොලර් ළඟා කරගන්න පුළුවන් අවස්ථාව. දැන් කෙටි කාලීනව ණයක් අද ගත්තනම් හිට ගත්තනම් ආයේ ණය ගෙවන්නේ කොහොමද? එහෙනම් ටික දවසක් දුක් ඉඳලා හරි ඔන්න ඔතෙන්ට ශ්‍රී ලංකාව තල්ලු කරගත යුතුමයි. එතකොට විදේශ ඩොලර් ශ්‍රී ලංකාවට එන්න ක්‍රමවේදයක් නිර්මාණය වෙනවා. ඒතර ණය ගෙවන්න අරෙමි ඔක්කොම පුළුවන් වෙනවා. එහෙම නොවුනොත් තව මාසයක් යන කලින්, ඒ කියන්නේ මැයි පහ පහු වෙනකොටම ශ්‍රී ලංකාවේ අනිවාර්යෙන් කළ යුතු දේවල් තියෙනවනේ ඕනම රටක. ඒ තමයි රටේ රාජ්‍ය සේවකයින්ට පඩි ගෙවන්න ඕනේ. ඊළඟට පෙන්ෂන් දීපු අයට පෙන්ෂන් ගෙවන්න ඕනේ. අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යන්න ඕනේ. මේ වෙනකොට අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යන්න විදියක් නැහැ. බෙහෙත් අධික උග්‍ර හිඟයක් තියෙනවා. අසනීප වෙන්නේ මේපා මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මේ ඉස්පිරිතාල ඔපරේෂන් එකක්වත් දැන් කරන්න වෙන්නේ නැහැ ඉදිරියේදී. බෙහෙත් හිඟය. එතකොට අත්‍යවශ්‍ය සේවා කඩා වැටලා තියෙන මේ වෙනකොට. ඊළඟට ණය වාරිකයේ සහ ඊළඟට ණය පොලිය ගෙවන්න ඕනේ. ණය වාරිකියත් ණය පොලියත් ගෙවා ගන්න බැරි තැනකට ශ්‍රී ලංකාව පත් වෙච්ච නිසා තමයි මහ බැංකුව දැන් ඒ ණය වාරිකය පොලියයි ගෙවීම తాවකාලිකව අත්හිටවල තියෙන්නේ. ඒකත් ශ්‍රී ලංකාවේ කෙලින්ම අසාර්ථක රාජ්‍යයක් බවට පත් වීමේ ප්‍රධාන ලක්ෂණයක් වෙනවා. මොකද විදේශ රටවල් ආයි ණය දෙන්නේ නැහැ, ණය ගෙවන්න බැරි කිනුට ණය දෙන්නේ නැහෙනේ. ඒගොල්ලොත් එක කතා කරලා මේ ණය අවුරුදු ගානකට එහාට මේක වෙනස් කරගන්න ඕනේ. පස්සේ ගෙවන්න අපිට අවස්ථාව ළඟා කරගන්න ඕනේ. ඒකට සාකච්ඡාවල් ආරම්භ කරන්න ඕනේ. ඒතර ඒ එතන තමයි ඒක තියෙන්නේ. ඒතර ඒ දෙකත් කැඩලානේ තියෙන්නේ. එහෙනම් දැනට මොකද කරන්නේ? රාජ්‍ය සේවකින්ට පඩි ගෙවීම සහ රාජ්‍ය පෙන්ෂන් අයට පෙන්ෂන් ගෙවන එක කරනවා. ඒක කරන්නේ කොහොමද?
රටේ සමස්ත ආදායමෙන් ඒක කරන්න බෑ. රටේ සමස්ත ආදායමෙන් ඒක කරන්න බැරි නිසා සල්ලි අච්චු ගහලා තමයි ඔන්න ඕක දෙන්නේ. මේ වෙනකොට පහුගිය කාලවල අච්චු ගහලා තමයි කොරෝනා කාලේ හැම කෙනාටම රුපියල් 5000 ගානේ බෙදුවේ. ඒ හැම එකකෙම වෙන්නේ ශ්‍රී ලංකාවේ බඩු මිල වැඩි වෙලා ශ්‍රී ලංකාව තවදුරට අන්ත කෙලවිච්ච රාජ්‍යයක් බවට පත් වීම. එහෙනම් ඔය සල්ලි අච්චු ගැහැවීම නැවැත්වීම සඳහා උසාවි නියෝගිකයෙක් ගැනීමේ හැකියාවක් තිබේද කියලා මම ඒක දන්නේ නැහැ. ඒක නීතිඥවරුන් හරහා ඒක බලන්න ඕනේ. ඒත් නැත්තම් එහෙම ඉදිරියේදී සල්ලි අච්චු ගහන්න බැරි තත්ත්වයක් උදා වූ විට ශ්‍රී ලංකාවේ රාජ්‍ය සේවය කඩන් වැටෙනවා. රාජ්‍ය සේවය අනිවාර්යෙන් කඩාගෙන වැටෙනවා. රාජ්‍ය සේවය කඩාගෙන වැටෙනවා කියලා කියන්නේ ගෝටා ගෝ ගෝටා ගෝ හෝම් කියන එක නියත වශයෙන්ම සිද්ධ වෙනවා ඊට පස්සේ. මොකද හමුදා බටින්ට පඩි ගෙවන්න බැරි නම් පොලිස් නිලධාරීන්ට පඩි ගෙවන්න බැරි නම් රාජ්‍ය සේවකින්ට පඩි ගෙවන්න බැරි නම් පහුවදා ඉඳන්ම ශ්‍රී ලංකාව බිඳ වැටෙනවා. ඕක ළඟා වෙන්න සෑහෙන ආසන්නයි. ඒ හින්දා මේ වෙලාවේ සියලු දෙනාටම එකඟ විය හැකි වැඩපිළිවෙලක් පාර්ලිමේන්තුවේ සම්මත කරගෙන ජාතික වැඩපිළිවෙලක් පාර්ලිමේන්තුවේ සම්මත කරගෙන ඒක හරහා ඉස්සරහට දැන් යන එක තමයි වැදගත්ම වෙන්නේ. ඒ කොහොම මොනවා කරත් අපි ලබන මේ පහෙන් පස්සේ වෙන ආහාර ඉංගියට දුර්භික්ෂයට කන්න නැති තැනකට රට අකර්මණ වෙන එක වලක්වා ගන්න නම් සෑහෙන අමාරු තත්ත්වයක් තමයි තියෙන්නේ. එහෙනම් දැන්වත් ශ්‍රී ලංකාවේ ජනතාව පොඩ්ඩක් කර මේක අවබෝධ කරගන්නවා නම් මේ වෙනකොට අපි නොකා නොබී බේරෙන්න නම් නොකා නොබී ඉන්න නැතුව බේරෙන්න නම් අපි වගා කටයුත්තක් හරි කරන්න ඕනේ. ඒ හින්දා තමයි මම පහුගිය මාස 4-5 පුරාම මගේ YouTube channel එකේ ඔය දේ සමස්තෙන් මම කියා මම කෘෂිකර්ම videos දැම්ම ගොඩාක් වගා කටයුතු. ඉතින් ගොඩාක් අයිට ඒක කරන්න බෑ කියලා හිතනවනේ. එහෙම නෙමෙයි. ගේ වටේ පොඩි තනක හරි මොනවා හරි වගා කිරීම වහම කළ යුතුයි. ඊළඟ රජයේ මෙච්චර කාලයක් වගාවට හානි කරන සියලු සතුන් අයින් කරන වැඩපිළිවෙලක් හරි කරලා නැහැනේ. ලංකාවේ සිංහල බෞද්ධ බහුතරයක් ඉන්නේ ආගමට ලැබි. ඒතර සතෙක් මරා දාන්නේම අකමැති. ඒුණත් ලෝකයේ තුල ලෝකේ දිනු වෙලා තියෙන්නේ එවැනි කරදරකාරී සතුන් පරිසරෙන් ඉවත් කිරීමෙන්. එන ලංකාවේ නොමරා ඉවත් කරන්න පුළුවන් නේ. ඒකට දවස් සතියක් ලංකාව පුරාම සියලුම වඳුරු සියලුම රිලව් අයින් කරන ක්‍රමයක් ඌව නිර්වින්දනය කරලා හරි අයින් කරන ක්‍රමයක් හමුදාව ප්‍රමුඛ කොටගෙන වනජීවි නිලධාරීන් හරහා කරන්න බැරිද? එහෙම කරා නම් 60%ක් කෘෂිකර්මාන්තයෙන් සිද්ධ වෙන සියලුම වගා හානි ටික ආරක්ෂා කරගන්න පුළුවන්. වගා කරන භාණ්ඩ, ඒ කියන්නේ වගා කරන නිෂ්පාදන විකුණ ගන්න ගොවියන්ට බැරි තත්ත්වයක් නේ උදා වෙලා තියෙන්නේ. එහෙනම් ජාතික වැඩපිළිවෙලේ මේ සමස්තම ඇතුළත් කරලා තියෙන්න ඕනේ. ජාතික වැඩපිළිවෙල එතකොට ඊළඟ පාර්ලිමේන්තු මැතිවරණයකදී අපට බලන්න තියෙන්නේ ඔය ජාතික වැඩපිළිවෙල එකයි. ඒක කරන්න හොඳම කණ්ඩායම ඉන්නේ කාළඟද? එතකොට ඔය කියන කුඩුකාරයෝ, එතනෝල්කාරයෝ, බාර් පර්මිට්කාරයෝ, ගංජාකාරයෝ, අධ්‍යාපනයේ නොසුදුසු අය ඉවත් කරන්න ඕනේ කියලා නෑ, මිනිස්සු ඉවත් කරනවා. මොකද හොඳම කණ්ඩායමට තමයි ලංකාවේ ජනතාව ඡන්ද දෙන්නේ. එහෙනම් ලංකාවේ දැනට තියෙන පාර්ලිමේන්තුවේ එතෙක් මෙතෙක් ඒවැනි එකක් කරන්න දැන් ඉන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කැමති වෙන්නේ නැහැනේ. මොකද ඔහු අයින් වෙනවනේ මේකෙදි. එනකොට මේ වෙලාවේ මේ පෙළඹවීමත් එක්ක දෙදරලා තියෙන දැන් පාර්ලිමේන්තුව ඇතුලේ බලය. ඒ හින්දා මේ පෙළඹවීම කළොත් ජාතික වැඩපිළිවෙලකට ශ්‍රී ලංකාවේ සියලු දේවල් ඒ ජාතික වැඩපිළිවෙල හරහා ළඟා කරගන්න පුළුවන්. එන ඔය කියන පිරිසුදු පාලනය, නීතියට යටත් පාලනය, සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ත්‍රිවිල්වල යන යුගය, ඊළඟට සියලුම මන්ත්‍රීවරු ශ්‍රී ලංකා නීතියට යටත් වන යුගය, කිසිදු හොරකමක් කරන්න බැරි ක්‍රමයකට සියලු දේවල් විගණනය කරලා කරන ක්‍රමය ඒ ජාතික වැඩපිළිවෙලට වහම ඇතුළත් කළ යුතුයි. ඒ ටික කරේ නැත්නම් අපි අවුරුදු 74ක් තිස්සේ මේ ආපු ගමන ඒ විදිහටම ඉස්සරහට යන්න වෙනවා. ඒ විදිහටම හිතන්න වෙනවා මේ සැරේ නම් අරයා හොඳයි නේද මැනිකේ. මේ මෙයා තමයි හොඳ මේ සැරේ. පුද්ගලවාදී දේශපාලනයකට තමයි අපි යන්න වෙන්නේ. පුද්ගලයාගේ මූණ බලලා තමයි මූ මේක කරයිද නැද්ද කියලා අපි තීරණය කරන්න වෙන්නේ. මෙච්චර කල් අපි කරේ තේක ඉදිරියේදිත් කරන්න වෙන්නේ ඕකම තමයි. එහෙනම් ලංකාවේ ජීවත් වෙන්න බැරි තැනකට ශ්‍රී ලංකාව පරිවර්තනය වෙනවා. එහෙනම් ඔබ සියලු දෙනා මේ වීඩියෝ එක දක්පු අය
ඒ පෙළඹවීමට ඔය සියලු උද්ඝෝෂකීන් සහ ඒ සියලු දෙනාම පෙළඹෙන්න ඕනේ ඔය වැඩපිළිවෙල පාර්ලිමේන්තුවට දාන්න. එතකොට ඒකේ උගතුන් බුද්ධිමතුන් සියලු දෙනාම නියෝජනය කරපු වැඩපිළිවෙලක් අවසාන ශ්‍රී ලංකාවේ ප්ලෑන් එක එතනදි සම්මත වෙනවා. ඒක තමයි ශ්‍රී ලංකාවේ මේ උගුලෙන් බේරගන්න තියෙන එකම සහ අවසාන අවස්ථාව වෙන්නේ. අපි ඉදිරි වීඩියෝ එකකින් බලමු ඔතනින් එහාට මොකද වෙන්නේ කියලා.